wondering how to make a play all night. Looking your way from out of sight. Thinking I should ask if you're doing alright. You weren't easy, so hard to ignore. Pull up on your right, ask what you're drinking, ask what you like. Said you look good in the dim bar light. So damn cheesy. Who'd have thought you'd fall for somebody like me? When you asked my name, I panicked. So out of my league. And your body was so magnetic. ආයිබෝන් කියලා ඔයගොල්ලෝ අදත් පිළිගන්නවා සචියා බ්‍රෝ YouTube channel එකට. ඉතින් ඔන්න අදත් අපි ගෙන ආවලුත් වීඩියෝ එකක්. ඉතින් අපේ සරුංගල් වීඩියෝ වලින් දෙවෙනි වීඩියෝ එක අපි ගිය අවුරුද්දේත් කරා සරුංගලයකට GoPro එකක් සෙට් කරලා වීඩියෝ එකක් කරා. ඉතින් මේ සැරේ අපි පොඩ්ඩක් මුලින්ම සරුංගල් කාලේ දැන් ළඟම වගේ අගෝස්තු වලට ඔන්න මෙන්න තියෙන වෙලාවක සමහර විට වීඩියෝ එක අප්ලෝඩ් කරද්දී අගෝස්තු වෙලක් තියෙන්න පුළුවන්. ඉතින් මේ සරුංගල් කාලේට ඔයගලන්ට සරුංගලයක් හදාගන්න ගෙම්බා සරුංගලයක් හදන විදිය අද තමයි වීඩියෝ එකේ කියලා දෙන්නේ. ඉතින් අපේ වීඩියෝ එක බලන්න. ඉතින් මුලින්ම බලලා ගෙම්බ සරුංගලයක් හදාගන්න ඔයගොල්ලෝ ක්‍රමය දැනගන්න. ඉතින් දැනගෙන අපි සරුංගල යවන තෙක් වීඩියෝ කරමු. එහෙනම් අපිත් එක්ක දිගට සිටින්න. අපේ channel එක subscribe කරලා නැත්නම් යටින් තියෙන subscribe button එක බලලා like එකකුත් දාලා වීඩියෝත් එක්ක set වෙමු. ඉතින් කිතුල් පිත්තක් තෝරගද්දී අනිවාර්යයෙන්ම කිතුල් පිත්ත මෙන්න මෙහෙම කරලා හරි කෙලින්ද බලා ගන්න ඕනේ. ඒකට කිතුල් පිත්තේ බර අනිවාර්යෙන් වැදගත්. මේ වගේ වේලිච්ච කිතුල් පිත්තක් ගන්න ඕනේ. හොඳ කෙලින් මේ බොක්ක ඕනට වැඩි තියෙන්නත් හොඳයි. මෙන්න මේ මට්ටමේ වගේ හොඳ කිතුල් පිත්තක් හොයා ගන්න ඕනේ. එහෙනම් ඉතින් අපි යමු ඊළඟ වැඩේට. හරි දැන් අපි මේ වගේ උනබටයක් මුලින්ම අර ගන්න ඕනේ. අපේ සරුංගලේ ප්‍රමාණය අනුව තමයි මේ උනබට වෙනස් වෙන්නේ. ඉතින් මේ උනබටයක් අරගෙන අපි මේක පලාගෙන මේක එක පතුරක් තමයි අපි මුලින්ම ගන්නෙ. ඉතින් අපි මේ කපලා ගත්ත කෝට්ට හරියට බැලන්ස් වෙන්න කපා ගන්න ඕනේ. අනිවාර්යෙන් මේ මැද්දට පුරුකක් එන්නයි දෙපැත්තට පුරුක් දෙකක් එන්නයි මෙහෙම ගන්න ඕනේ. මෙහෙම අරගෙන මේ කෝට්ට හරි බැලන්ස් එකට මෙහෙම නැමෙන්න ගා ගන්න ඕනේ. මේ මැද ගොඩක් දුරට මේ පුරුක් දෙක ගා ගන්නෙ නෑ. මේකයි මේ දෙපැත්තෙන් තමයි ගොඩක් වෙලාවට ගා ගන්නෙ. මොකද මැදින් නැමුණොත් සරුංගලේ ඇකිලෙන්න බලනවා. අපි මුලින්ම මැද්දෙන් හොඳට නූල ගැට ගහගත්තා මේ කෝට්ටේ. ඊට පස්සේ අපි මේකේ බැලන්ස් එක බලන්න ඕනේ. බැලන්ස් එක බලන්න අපි මුලින්ම කරන්න ඕනේ මේ කෝට්ටේ මේ පැත්ත සමානද බලා ගන්න. ඒක බලා ගන්න මෙන්න මෙහෙමයි. මැදින් ගැට ගහගත්ත තැන ඉඳන් මේ පැත්තට නූල ඇදලා බලන්න. මේක ඕනම සරුංගලයක් හදද්දී වැදගත්ම දෙයක්. ඊට පස්සේ මේ පැත්තට නූල ඇදලා බලන්න. මෙහෙම බලලා මේ දෙපැත්තෙන් කොහෙද බර වැඩි කියලා බලන්න ඕනේ. දැන් මේ කෝට්ටේ මේ පැත්ත බරයි. එහෙම වුණාම පිහිය අරගෙන මේකේ නැමෙන එකට බාධාවක් වෙන්න බෑ. බර බැලන්ස් කරන්න මේක කපා ගන්න ඕනේ. හරි ඉතින් අපි මුලින්ම දෙපැත්ත ගාගෙන මේ විදිහට බැලන්ස් කරගත්තා. මෙතන හුලඟේ හින්දා බැලන්ස් වෙන්නේ නැහැ. හුලන් නැති තැනක බලන්න මේ කෝට්ට දැන් අපි ගානට බැලන්ස් කරන් තියෙන්නේ. දැන් අපි මේක කිතුල් පිත්තට සම්බන්ධ කරගන්න ඕනේ. කිතුල් පිත්තට සම්බන්ධ කරගන්න කලින් කිතුල් පිත්තේ අපි කොයි පත්තක් ගැට ගහ ගන්න ඕනේ. ඒක කරමු දැන් අපි.
ඒත් ඒ විදිහටම සම්බන්ධ කරගන්නවා අපි කපාගත්ත විදිහටම. ඊට වඩා පොඩියට පොඩ්ඩක් කපාගත්තේ යටට දාපු ප්‍රමාණයෙන් භාගයක්. මේ වගේ කෝටු කැල්ලක් ගන්න ඕනේ. හරි. මෙන්න මේ විදිහට අපි අත්කූර බැඳ ගන්න තැනට මේ වගේ අත්කූර බැඳ ගන්න තැන බලලා එතනට අපි මෙන්න මේ විදිහට මේ කෑල්ලක් පත්තක් මෙහෙම තියලා බැඳ ගන්න ඕනේ. මොකද කිතුල් පිත්තේ ශක්තිමත් බව රැගෙන්නේ ඒකින් හින්දා. හරි දැන් අපි මුලින්ම කපාගත්ත උනබට පටිය මුලින්ම ගාගත්ත පටිය. ඒකට කියන්නේ අත්කූර කියලා. අත්කූර අපි මෙන්න මෙතනට සම්බන්ධ කරගන්න ඕනේ. ඒකට අපි අර මුලින්ම බැලන්ස් බලන්න යොදාගත්ත නූල තමයි යොදාගන්නේ. මෙන්න මේ විදිහට හොඳින් යට ගා ගන්න ඕනේ. මෙන්න මේ අතටත් ආයි මේ අතටත් හොඳින් මේකට සම්බන්ධ වෙනසේ බුරුල් වෙන්නේ නැති වෙන්න හොඳට ගැට ගහ ගන්න ඕනේ. ඇති. කර ගන්න ඕනේ අපේ උඩ නූල් දෙක ගැට ගහ ගන්න. සරුංගලේ මෙහෙම ගත්තොත් අපි ගොඩක් අයිනෙන් ගාගත්තානේ. ගොඩක් මෙන්න මේ වගේ නැමෙන ගානට ගාගත්තා. ඊට ටිකක් නැහින් කියලා මේ හරිය වගේ නූල බැඳ ගන්න. එහෙනම් මේ නූල අපි ගැට ගහ ගන්න ඕනේ මෙන්න වගේ උඩට. ගොඩක් තද කරගන්නත් එපා උඩට. ගොඩ සමාන මට්ටමක තියලා ගැට ගහ ගන්න. දැන් අපි මේ එහා පැත්තට ඒ විදිහටම බැඳ ගන්න ඕනේ. ඒකේ දිග මැන ගන්න අපිට මෙන්න මේ විදිහට මෙතනින් අල්ලලා මෙන්න එහෙම තියලා නූල් දෙක එක සමානද බලලා මෙන්න බැඳ ගන්න ඕනේ. අපිට එහෙම බැරි වුණොත් පුළුවන් ලී කැල් පොඩි පටි දෙකක් තියලා වුණත් බැඳ ගන්න. ඊට පස්සේ අපි යටට ගැට ගැහෙන එක මෙන්න මේ විදිහට බැඳ ගන්නවා. මෙන්න මේ යටට ගැට ගන්නවා. ඔන්න ඒ විදිහටම අනිත් පැත්තත් ඒ විදිහටම බැඳ ගන්නවා. පොඩි නූලක් තියෙනවා නම් මෙන්න මේ වගේ දෙකොට දාලා ගන්න. නැත්නම් ශක්තිමත් බව අඩු වෙනවා. මේකත් අර විදිහම මෙන්න මේ විදිහට අපි පට්ටම හදාගත්තා මුලින්ම. දැන් අපිට ඊළඟ වැඩේ තියෙන්නේ මේක ගෙම්බෙක් කරගන්න. ගෙම්බගේ යට කකුල් දෙක වගේ කොටස හදා ගන්න ඕනේ. ඉතින් ගෙම්බගේ යට පෙන්ද හදා ගන්න මෙන්න මේ වගේ කෝටු දෙකක් අපි එක සමානව කපා ගන්න ඕනේ. මේ කෝටු දෙක ගද්දි සාමාන්‍යයෙන් අපි මුලින්ම ගන්න අත්පුරෙන් 3න් එකක් වගේ කෑල්ලක් තමයි ගන්න ඕනේ මේ කෝට්ටේ දිග. ඒ වගේ කෝටු දෙකක් අරගෙන අපි ඒකේ එක පැත්තක් කියන්නේ එක පැත්තක් රවුමට මෙන්න එහෙම නැමෙන්න. මෙන්න මේ හැඩයට නැමෙන්න. එක පැත්තක් ගා ගන්න ඕනේ මෙන්න මේ පැත්ත. ඒක රන්ච් කෝට්ටෙත් එක පැත්තක් වැඩිපුර නැමෙන්න එක පැත්තක් ගා ගන්න ඕනේ මෙන්න මේ. එන්න එක කොනක පැත්තකින් කෝටු දෙකම හරි සමානව නැමෙන්න ගා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට.
මෙම කෝටු දෙක තියලා මෙන්න විදිහට සම්බන්ධ කරගන්නවා සරුංගලේ පල්ලෙහාට. මේ තියෙන කෝට්ට මේක කෝට්ට. ඔන්න විදිහට නූල් වලින් සම්බන්ධ කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට අපි පල්ලෙහාට මේ පත්තවල් දෙකම බැඳ ගන්නවා. ඒ දෙක තමයි අපි සරුංගලේ ගෙම්බෙක් කියලා අඳුර ගන්න තියෙන එකම සංඥාව. යටින් ගැටලුම් ගන්න මුල්ලෙන් ගෙන උල. ඊට පස්සේ ඒක අපි අර මුලින් නමාගත්ත අත්කූරට ඇද ගන්නවා. මේ ආකාරයෙන් අදගෙන පැටයක් දාගන්න ඕන. ඒ විදිහට මෙන්න මේ පැත්තත් අපි අද ගන්නවා. ඉතින් අපේ ගෙම්බ සරුංගල අපි පට්ටම හදාගෙන ඉවරයි. මෙන්න මේව තමයි ඉතින් පට්ටම හදාගන්නේ. ඕගලන්ට මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් සරුංගලේ මොකක් හරි ඕගලන්ට හදාගන්න බැරුව අඩුපාඩුවක් තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න අපේ වීඩියෝ එකට. එහෙනම් ඉතින් අපි මේක අලවලා බලමු. Wondering how to make a play all night, looking your way from out of sight, thinking I should ask if you're doing alright. You weren't easy, so hard to ignore. Pull up on your right, ask what you're drinking, ask what you like. Said you look good in the dim bar light, so damn cheesy. Who'd have thought you'd fall for somebody like me? When you asked my name, I panicked, so out of my league. And your body was so magnetic. Before I knew it, we talked and I think about you a cocktail. You told me that you've been waiting for somebody like me. Somebody like me. Somebody like me. Took you out and showed you the city. How'd you let somebody so pretty's what they said to me? Yeah, that's what they said to me. Well, they told me I didn't stand a chance, yeah. Face value, had you at a glance, yeah. But nobody ever asked if you could dance, yeah. Well, the only one who did that was somebody like me. When you asked my name, I panicked, so out of my league. And your body was so magnetic. Before I knew it, we talked and I think about you a cocktail. You told me that you've been waiting for somebody like me. You told me that you've been waiting for somebody like me. You told me that you've been waiting for somebody like me. Somebody like me.